මේ බලගන්නකෝ එක්සෑම් එකට දවස් දෙකකට කලින් වගේ වැඩ කරලා ඒකක් ගන්න විදියක් කියලා දෙන්නද? හරිද? මේක ළමයි මම දැනගත්තේ කැම්පස් එකේදී. හරිද? මම මේකට නමක් දාගෙන තිනවා බැලුව හැලුවා කියලා. හරිද? බැලුව හැලුවා. හරිද? මම මේ මෙතඩ් එක ළමයි ඇත්තටම මේ රෙකමන්ඩ් කරන්නේ නැහැ. මොකද හේතුව ඒකෙන් යම්කිසි විෂය පතයකට තියෙන අර අදාළ පොටෙන්ෂල් එකක් තියෙනවනේ. ඒක අදාළ කන්ටෙන්ට් එකක් තියෙනවනේ. ඒක ඔලුවට යන්නේ නැහැ. විශේෂම කාරණා තමයි ඔය කැම්පස් එකේදී මම ඔය බැලුව හැලුවා කියන මෙතඩ් එක පාවිච්චි කරලා ඕන තරම් එක්සෑම් ගොඩ දාලා තියෙනවා. මට අද වෙනකොට මතක නැහැ ඒ මොන සබ්ජෙක්ට් එකද ඒකේ සහ ඉගෙන ගත්ත කරුණු මොනවද කියලාවත් මතක නැහැ. හැබැයි එක්සෑම් එකට ලං වෙලා තියෙනකොට ප්‍රතිඵලයේ විතරක් ගන්න ඕන නම් ඔයාගේ ඔළුව හදා ගන්න ඕනේ නැහැ. ප්‍රතිඵලයේ විතරක් ගත්තා නම් ඇති වගේ සීන් එකක් තියෙනවා නම් ඔය බැලුව හැලුවා පාවිච්චි කරලා උලක් නැහැ. හරිද? හෙන්නම සරල ක්‍රමයක් සහ මාර ඉෆෙක්ටිව් ළමයි. ඒ කියන්නේ මාර ඵලදායී දෙයක්. හරිද? මේ A level කාලේදී සහ O level කාලේදී මම ඔය කතාව දැනගෙන හිටියා නම් මාර මැච් එකක් ගහන්න පුළුවන්. මෙන්න මෙහෙමයි තියෙන්නේ. පළවෙනි කාරණාව ඔයාලමයි මේකෙදී පළවෙනිම සිද්ධිය පේපර් එකේ view එක දැනගන්න ඕනේ. පේපර් එකේ view එක. ඒක හැදෙන විදිය. පේපර් එක මොන ස්ටයිල් එකකටද හැදෙන්නේ කියන එක දැනගන්න ඕනේ. ඊට පස්සේ දෙවෙනි කාරණාව තමයි ඔයා දැනගන්න ඕනේ වැඩිම ලකුණු වෙන්නේ. හරිද? වැඩිම ලකුණු වෙන්නේ මොකේද කියලා. හරිද? වැඩිම ලකුණු වෙන්න කොටස ගැන අයිඩියා එක දාගන්න ඕනේ. හරිද? ඊට පස්සේ ඔයා ගන්න ඕන තමයි පාස් පේපර් ගන්න ඕනේ. හරිද? පාස් පේපර් ගන්න ඕනේ. පාස් පේපර් ගන්න ඕන ළමයි අනික් කාරණා තමයි මාකින් එකත් එක්ක. මේ කියන්නේ මේකේ පිළිතුරු පත්‍රය ඕනේ. පිළිතුරු පත්‍රය ඕනේ. නැත්තම් වැඩේ හරියන්නේ නැහැ. රයිට්? මේ වැඩිම ලකුණු වෙන සෙට් එකෙන් තමයි මේක පටන් ගන්න. හරි දැන් මම උදාහරණයක් විදිහට ගෙන්නම් ළමයි හිතන්නකෝ A level physics වල තියෙන යාන්ත්‍රික විද්‍යාව A level physics ඔයාට ගැලපෙන සබ්ජෙක්ට් වලට ඒක හදාගන්න. හරිද? ඔයා කරන සබ්ජෙක්ට් එකට ඔයාට මේක හදාගන්න පුළුවන්. කිසි අවුලක් නැහැ. O level ද A level ද කැම්පස් එකද ඕන එකක් ඈ. ඕනම ලෙවල් එකක හිටියොත් මේ ගේම කොට දාගන්න පුළුවන්. හරිද? දැන් A level physics වල තියෙන මම ගන්නවා යාන්ත්‍ර විද්‍යාවේ බර්නූලි කියන කොටස. යාන්ත්‍ර විද්‍යාවේ බර්නූලි ප්‍රමේය ගැන. හරි. බර්නූලි ගැන දානවා. රයිට්. එතකොට මේකේ මම කරන වැඩේ තමයි බර්නූලි ප්‍රමේය කියන්නේ මොකක්ද? ඉතින්ලා ඒකේ අර්ථ දැක්වීම බලා ගන්නවා. හරිද? අර්ථ දැක්වීම බලන්න වෙලාවක් නැත්නම් සූත්‍රයවත් බලා ගන්නවා. මේකේ මොකද්ද තියෙන්නේ කියලා. හරිද? දැන් ඒකේ තියෙන සූත්‍රය මෙන්න මෙහෙම මෙහෙම තෝරගත්ත අනාකූල රේඛාවක මෙන්න මේ තෝරගත්ත අනාකූල රේඛාවක මෙන්න මේ වගේ තෝරගත්ත ලක්ෂයක හරිද මෙන්න මේ අනාකූල රේඛාව තෝරගත්ත ලක්ෂයක මේ එතන තියෙන පීඩනය හරිද ඔයාලා මේක දන්නවා හරිද මෙන්න මේක සමානයි නියතයක් කියලා දෙනවා මෙන්න මේ සමීකරණය තමයි ඔගේ තියෙන්නේ හරිද හිතන්නකෝ දැන් ඊට පස්සේ මම බලනවා මේකේ p කියන්නේ කවුද හරිද මේකේ ρ කියන්නේ කවුද මේකේ v කියන්නේ කවුද අර එක එක්කෙනාගෙන වෙන වෙනම කවුද කියලා බලා ගන්නවා හරිද ඒ දීලා තියෙන නෝට් එකේ තව මොනවා හරි කොටසක් තියෙනවා නම් ඒක චුට්ටක් උඩින් පල්ලෙන් බලා ගන්නවා. උඩින් පල්ලෙන් බලාගෙන මෙන්න මේ බර්නූලි ප්‍රමේය අදාළ වෙලා තියෙන පාස් පේපර් ටික තියෙනව නේද? නිකන් මම මේ බොරුවට කියන්නේ මේ අයිඩියා එක ඔලුවට ගාන ගන්න. හරිද? ඒ කියන්නේ හිතන්නකෝ දැන් 2011 2010 දී ඔක අහලා තියෙනවා. ඔයා එහෙනම් 2010 පේපර් එක කරනවා. තේරෙනවද? කරන්නේ මාකින් එකත් ළඟ තියාගෙන. හරි මාකින් එක බල කරනවා. හරිද? ඊට පස්සේ මේක කොට දා ගන්නවා 2010 අහලා තිනවා 2011 අහලා නැහැ නිකන් මම මේ බොරුවට කියන්නේ හරිද මට මතක නැහැ මේක අහලා තියෙන අවුරුද්ද ගැන අයිඩියා එකක් නැහැ හරිද හිතන්න ඊට පස්සේ 2012 අහලත් නැහැ 2013 අහලා තියෙනවා 2014 අහලා තියෙනවා දැන් ඔහොම අහලා තියෙනවා තේරුණාද ඔයාගේ අවුරුදු 10ක් විතර වැඩේ කරගෙන යනවා හරිද අවුරුදු 10ක් විතර ආපස්සට මේ පේපර් ස්ටික් කරගෙන යනවා අවුරුදු 10ක් විතර ආපස්සට ඔයා පේපර් ස්ටික් කරගෙන යනකොට ඔයාට අහු වෙනවා මේ බර්නූලි මෙතඩ් එකෙන් අහන්නේ මොන වගේ ස්ටයිල් එකකටද ගණන් ටික. හරිද? ඒ කියන්නේ ඔයා මේක යන්නේ ඇත්තටම අර ස්ටයිල් එක හුරු වෙලා යන්නේ. ඒ කියන්නේ මෙහෙම આવොත් මම මෙහෙම හදනවා කියන එක. තේරුණාද? ඒකයි මම කිව්වේ විශේෂයෙන්ම මේ වගේ වැඩකදී මාකින් එක. පිළිතුරු පත්‍රය අනිවාර්යෙන් ඕනේ. පිළිතුරු පත්‍රයේ නැති දේවල් වලට නම් මේ මෙතඩ් එක පාවිච්චි කරන්න එපා. ආයේ මාර කේස් එකක් වෙන්න පුළුවන්. පිළිතුරු පත්‍රය හොයාගෙන මම මේ කියන වැඩ පාවිච්චි කරන්න. කිසි අවුලක් වෙන්නේ නැහැ. කියන්නේ බැලුව හැලුවා. එච්චරයි ඔයාගේ මේ මුලේ වර්ධනය වෙනවා එකකින් ඔයා අයින්ස්ටයින් වෙනවා ඔයා මේ හෙඩ් ඩයල් එකක් වෙනවා එහෙම කියන්නේ නෑ මම හරිද ඔයාට මේ වෙලාවේදී එක්සෑම් එකට දවස් දෙකකට කලින් වගේ තුනකට කලින් වගේ හොඳ කෙටි කාලයකින් ඒ එකක් B එකක් ගන්න පුළුවන් එච්චරයි එතනින් එහාට වෙන මොකුත් එතනින් හම්බෙන්නේ නෑ හරිද
එච්චරයි ඔය කාරණාව තියෙන්නේ. හරිද? ඒ කියන්නේ දවස් දෙකකට වඩා වැඩි කාලයක් තියෙනවා නම් ලොකු වැඩ ටිකක් කරගන්න පුළුවන්. තේරෙනවද? කොහොම තමයි අපි සාමාන්‍යයෙන් ඔය කැම්පස් වලදී මේ මම ඉස්සර කාලේ ඉඳන් ටියුෂන් කරපු හින්දා සමහරවිට මේ අර ලෙක්චර්ස් වලට යන්න හම්බෙන ප්‍රමාණය අඩුයිනේ. එතකොට අර මේ එක්සෑම් එකට දවස් 10කට විතර කලින් ගිහිල්ලා වැඩ කරන්න ඔය ස්ටයිල් එකට තමයි. අත්ත කතාව මම ඕක ඔය ස්ටයිල් එක මම මේ A level කාලේදී දැනගෙන හිටියේ නෑ. හරිද? දැනගෙන හිටියේ නෑ ඉතින්. මේ දැන් ඉතින් ඔන්න මම ඔයාලට කිව්වා. O level වේවා A level වේවා වෙන විෂයක් කරන කෙනෙක් වේවා මේ සිස්ටම් එක ගැලපෙනවා. එච්චරයි. හරිද? හැබැයි නැවතත් කියනවා ඔයා ලියන පේපරේ රිදම් එක සැරෙන් සැරේට වෙනස් වෙනවා නම් ඒක ටිකක් පරිස්සමෙන් රිදම් එක සැරෙන් සැරේට වෙනස් වෙනවා නම් එහෙම ලංකාවේ පේපර් රටාව එහෙම වෙනස් කරන්නේ නැහැ. වෙනස් කරන්න බැරිත් නෑ පුළුවන් හරිද? එහෙම කරන්නේ නෑ. එහෙම කරොත් ඉතින් ඒක ඔයාගේ මොනවා හරි තියෙන මේ පෙර කරපු අකුසල කර්මයක් තමයි පළ දෙන්නේ. හරිද? නැත්නම් සිස්ටම් එක එකම විදිහටමයි බොහෝ වෙලාවල් වලට යන්නේ. හරි? ඉතින් මේ නැවතත් මතක තියාගන්න මේ බැලුව හැලුවා කියන මෙතඩ් එක වෙන හොඳ ක්‍රමයක් නෙමෙයි. මොලේ වර්ධනය වෙන්නේ නැහැ ඒකෙන්. ප්‍රතිඵලය විතරයි එන්නේ. හරිද? රයිට්.